සාදු සාදු සාදු. හොඳයි එහෙමනම් පින්වතුනි දැන් අවස්ථාව තියෙනවා මෙතන ඉඳලා කමඨහන් වාර්තාව ඉදිරිපත් කිරීමත් කමඨහන් සුද්ධ කර ගැනීමත් සඳහා කාලය යොමු කර ගන්නට. ඉතින් ආරම්භයක් හැටියට අපේ පින්වතුන්ට පුළුවන් ස්ක්‍රීන් එකේ බලා ගන්න තියෙන ඔබට හොඳයි කමඨහන් සුද්ධ කර ගැනීම සඳහා පහසු වෙන අවස්ථාවක් තියෙනවා මෙතන. ඔබට කමඨහන් සුද්ධ කර ගැනීම සඳහා සහ කමඨහන් වාර්තාව යොමු කිරීමට පහසු වෙන විදිහේ පොඩි වගුවක්. ඒ වගුවට අනුව ඔබට ඉලක්කම් වාර්තාවක් දාන්න පුළුවන්. උදාහරණයකට අදම අලුතෙන් භාවනාවට සම්බන්ධ වුණා නම් ඔබට සමහර විට කරගෙන යන භාවනා උපදේශ පන්තිය ගැන දැනුවත් නැති වෙන්න පුළුවන්. සමහර විට දැනුවත් වෙන්න පුළුවන්. ඒ කාරණා සලකාගෙන ඔබට පුළුවන් ස්ක්‍රීන් එකට ඔබේ chat box එකට ඒ කාරණා සලකාගෙන ඉලක්කම දාන්න. උදාහරණයකට පළවෙනි අධීරේ නම් ඔබට ඉන්නවා කියලා ඔබට තේරෙන්නේ. දෙවෙනි අධීරේ ගියාම කමඨහන ගැන දැනුවත්. හිතේ විසිරීම හැබැයි ගොඩක් තියෙනවා. විසිරෙන බව තේරෙන ටිකක් වෙලා යනවා. සීහිය පවත්වා ගන්න ටිකක් අපහසුයි. භවනා මාර්ගය දියුණු කරගන්න කැමැත්තක් තියෙනවා. එතකොට ඔබට අදාළ ඉලක්කම් ටික දාන්න පුළුවන්. පළවෙනි අධීරේ ඉඳලම අපේ අලුතෙන් සම්බන්ධ වෙච්ච පින්වතුන් ඉඳලම හැමෝම අපි දිනපතා මේක කරනවා. එහෙනම් මෙතන ඉඳලා ඉක්මනින් chat box එකට ඔබේ වාර්තාවන් දාන්න පටන් ගනිමු. ඔබට ඒ අතරේ පෞද්ගලික භාවනා කමඨහන් සුද්ධ කර ගැනීම සඳහා අත උස්සන්න පුළුවන්. ඔබට එකිනෙකාට අවස්ථාව දෙන්න පුළුවන්. අපි මුලින්ම අලුතෙන්ම සම්බන්ධ වෙච්ච පින්වතුන් ඇත්තටම වාර්තාව දාන්න මුලින්ම ඉලක්කම් වාර්තාව දාන්න. අපි ඒ අතරේ අපේ පරණ පින්වතුන්ට අවස්ථාව දෙනවා. දැනට ඔබට තියෙන ගැටලු මුලින්ම රේස් හෑන්ඩ් කරන්න. ඔබට තියෙන ගැටලු සාකච්ඡා කරන්න පුළුවන්. අපේ කෙනෙක් දෙන්නෙක් විතර අවස්ථාව දීලා ඊට පස්සේ අලුත් පින්වතුන්ට අවස්ථාව දෙනවා. ඔබට තියෙන භාවනා ගැටලු ඉදිරිපත් කිරීමට අවස්ථාව දෙන්න. හොඳයි. ගැටලු තියෙන පින්වතුන් රේස් හෑන්ඩ් කරලා ඒ අතරේ chat box එකට දාන්න මේ තියෙන තත්ත්වේ භාවනා අත්දැකීම. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි. කතා කරන්න තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ මට දැන් තියෙන්නේ ඇත්තටම ස්වාමීන් වහන්සේ වහන්සේට මම කියන්නත් ඕනේ. ඔබ වහන්සේ අර මේ දවස් ටිකේ අපිට ඉඳලා කියලා දුන්න විදිහට මේ ඉඳලම හිත පුළුවන් තරම් මේ කරන වැඩවලට මේ යොමු කරන්න කියලා. ඒකෙන් ඇත්තටම ස්වාමීන් වහන්සේ ලොකු මේ වෙනසක් මට තියෙනවා එකක්. මේ මොකද මගේ හිත අර මේ සීරු මාරුව ගොඩක් අඩු වෙලා තිබුණේ කලින්. දැන් මට තේරෙනවා ඒකේ ලොකු මේ හොඳක් තියෙනවා කියන එක ස්වාමීන් වහන්සේ. ඒකත් මම ඔබ වහන්සේට කියන්න ඕනේ. ඒ වගේම මට තියෙන මේ ප්‍රශ්නේ තමයි ස්වාමීන් වහන්සේ දැන් හිත මේ දැන් මම මේ දැන් අර හුස්ම දැනෙන එක මුලදී හොඳට තියෙනවා. හරි ඉක්මනට මට සිවුම් වෙලා ගිහිල්ලා හුස්ම නොදැනී යනවා. අන්න එතකොට තමයි ස්වාමීන් වහන්සේ මේ මට ඒ කියන්නේ අර වෙන දේවල් වලට හිත යන එක වැඩි වෙන්නේ අන්න ඒ වෙලාවට. එතකොට ස්වාමීන් වහන්සේ මොකද ඒ කියන්නේ අර මට කිසි දෙයක් නැහැ වගේනේ අර අනිත් වෙලාවට හුස්ම තියෙනවනේ හිත මේව කර ඉන්න. අන්න ඒ ගැන ස්වාමීන් වහන්සේ මට පොඩි උපදේශයක් දෙන්න. තෙරුවන් සරණයි. හොඳයි. ඒ ගැටලුව බොහෝ ප්‍රායෝගිකවම ඇත්තටම ආනාපාන සතිය කරගෙන යන කෙනෙකුට එන ගැටලුවක්. උතන ඔය අත්දැකීමේ හැටියට ඇත්තටම ඔය ඉන්නේ එක්තරා විදිහක අපි කියන ට්‍රාන්සිට් කියලා. එක තැනකින් ඇවිල්ලා ආයෙම ඊළඟ පියවරට යන්න උත්සාහවත් වෙන පුහුණු වෙන අවධියක තමයි ওই භාවනාව තියෙන්නේ. එතකොට උතන වෙලා තියෙනවා භාවනා කරගෙන දැන් අත්දැකීමෙන්ම කිව්ව සාමාන්‍යයෙන් හුස්ම
ක්‍රියාත්මක වෙනවා. ඒක මේ තියෙනකොට ඒ තියෙද්දිත් භාවනාවේදී ඇයි මේක නිකන් සිම් වෙලා යන ගතියක් වෙන්නේ. එතකොට යෝගයට බොහොම පැහැදිලිව ප්‍රකටයි සාමාන්‍ය වෙලාවට වඩා භාවනා අධ්‍යක්ීමේදී හුස්ම ක්‍රමයෙන් සියුම් වෙලා ගිහිලා දැන් තියෙනවා කියන එක. එතකොට ඒක ආනාපාන සතිය වඩනකොට කොහොමත් සිද්ධ වෙන දෙයක්. ඒකෙදි වෙන්නේ කය ක්‍රමානුකූලව හුස්ම රැල්ලත් එක්ක කය සංසිඳෙනවා. එතකොට ඒ කය සංසිඳීමත් එක්ක වෙනවා හුස්ම රැල්ල සියුම් වෙන එක. එතකොට අපි ඒකට කියනවා දරත භාවය කියලා. එතකොට කයේ තියෙන දරත ගතිය අඩු වෙනවා භාවනා කරනකොට ඒ ක්‍රමානුකූලව ඒ සිද්ධ වෙන සංසිඳීමත් එක්ක. එතකොට වෙන්නේ හුස්ම වේගය අඩු වෙනවා. එතකොට හුස්ම වේගය අඩු වෙන්න ටික ටික වෙලා වැඩි වෙන්න ඒ හුස්ම වේගය අඩු වෙනවා. එතකොට අපිට ඇත්තටම රළුවෙන් දැනෙච්ච මුලින් බොහොම වේගෙන් ගියපු ඒ හුස්ම වේගය ක්‍රමයෙන් අඩු වෙනවා. එතකොට ඒ අඩු වීමෙන් හින්දා මොකද වෙන්නේ? අපිට අර දැනෙන තරමට හුස්ම සමහර වෙලාවට නොදැනී යන ගතියක් දැනෙනවා. එතකොට අන්න එතන තමයි කරුණ මතු කරලා ගන්න තියෙන තැන. දැන් භාවනා අභ්‍යාසය නිසාම පුහුණුව නිසාම වුණා ක්‍රමයෙන් කය හිත දෙක සංසිඳීම. එතකොට කය හිත සංසිඳීම කියන හේතු කාරණා ගොනු වීමත් එක්ක එක්කාසු වීමත් එක්ක යෝගියාට ප්‍රායෝගිකවම අපි ඒක අර ට්‍රාන්සිට් එකක් වගේ කිව්වේ මේක අර අපි එක්තරා විදිහක මේ යම් වෙනසකට භාජනය වෙන්න තියෙන අවස්ථාවක් ඉන්නවා කිව්වේ ඒකයි. ඒකට ඔය කාල සීමාවේදී මුලින්ම යෝගියාට හිතෙන්න ගන්නවා ඇත්තටම ඒක ප්‍රායෝගිකව හිතෙනවම තමයි මට හුස්ම රැල්ල දැන් ටිකක් දැනෙන ගතිය අඩුයි කියලා. දැනෙන ගතිය අඩුයි කියලා කියන්නේ අර කායිකව සිද්ධ වෙච්ච ෆිසිකල්. එතකොට ෆිසිකලි වෙච්ච දේ තමයි ක්‍රමානුකූලව භාවනාවට යොමු වීම නිසා සංසිඳීම. එතකොට ඒක මෙන්ටලි මානසික වශයෙන් අපේ ඒක අඳුන ගන්න නම් ඒ සියුම් වෙච්ච හුස්ම රැල්ල අඳුන ගන්න නම් අපිට බලවත් වෙන්න ඕනේ කාරණාවක් තියෙනවා. ඒ දේ තමයි සතිය කියලා කියන්නේ. එතකොට අන්න ඒ සතිය අපිට බලවත් කරගෙන භාවනාවට යෙදෙන කාලය අපි ඒක නිතර කියනවා quantity and quality කියලා. භාවනාව කරනකොට අපේ කාරණා දෙකක් වැඩෙන්න ඕනේ. එකක් පළවෙනි එක තමයි ඇත්තටම quality එක. අපි මුලින්ම quantity කියනේවත් අඩුයි. සාමාන්‍යයෙන් quantity එක තමයි ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන්නේ. හැබැයි quantity පැත්තෙන් කෙනෙක් ඒ කියන්නේ පැයක් දෙකක් තුනක් එක දිගට කාලයක් භාවනා කරනවා කියන ඉලක්කය ගෙදරින්දී ඔබට කරන්න අපහසු නිසා අපි ගොඩක් වෙලාවට ඉස්සරහට දාන්නේ quality එක. එතකොට ඒ කියන්නේ හුස්ම රැල්ලට සිහිය පවත්වන ගුණාත්මක භාවය. එතකොට අර quality එක දැන් හුස්ම රැල්ල සියුම් වෙලා යනකොට අපේ quality එක වැඩි වෙනවා. එතකොට quality එක වැඩි වෙන්න නම් දැන් කරන්න තියෙන්නේ හුස්ම රැල්ලත් එක්ක සිහිය පවත්වන කාලය වැඩි කරන්න ඕනේ. ඒ කියන්නේ අර දැන් ලිපකට උනත් ගින්දර දානකොට ඒකට අවශ්‍ය දර ටික දාලා අපි ඒකට ආයේ අලුතින් අවශ්‍ය ප්‍රමාණයට දර දැම්මේ නැති වුණොත් එහෙම අපි බත ඉදෙනකන් අපිට කවදාකවත් බත ඉදෙන මට්ටමට ලිප අවශ්‍ය වැඩේ කරගන්න තැනට යනකම් යන්න බැරි වෙනවා. අන්න ඒ වගේ තමයි ගුණාත්මක භාවයේ ටික හදාගෙන ඒක අවසානයේ දක්වා ඉස්සරහට තව වැඩිපුර පවත්වා ගන්න වෙනවා. ඉතින් අන්න ඒක තමයි ඔතනදී සුද්ධ කරගන්න ඕනේ කමටහන වෙන්නේ. ඒ නිසා පෞද්ගලික දෝෂයක් හිටලා නෙමෙයි තියෙන්නේ ඔතන. යම් ගුණයක ලපටි භාවයක ඉන්න අවධියක්. ඒ කියන්නේ සතිය තව තීක්ෂණ වෙන්න ඕනේ. සතිය තීක්ෂණ වෙනකොට වෙන්නේ අර සියුම් වෙච්ච හුස්ම රැල්ල හොඳට ප්‍රකට වෙන්න ගන්නවා. එතකොට සියුම් වෙන්න ඒ සියුම් වෙන හුස්ම රැල්ල අඳුන ගන්න තරම් අපේ සතිය එකට එක බලවත් වෙන්න ඕනේ. අන්න ඒ බලවත් වීමත් එක්ක තමයි ඔය ගැටලුව දෝෂයක් නෙමෙයි අවශ්‍ය ගුණයක් දියුණු කරගන්න අවශ්‍ය. දැන් උදාහරණයකට ඉගෙන ගන්න වියදම් වැඩි වෙනවා අම්මා තාත්තට හරි දරුවෙකුට හරි. එතකොට එයාගේ දුප්පත්කම කියන එක අපි දෝෂයක් කියලා කියනවා අඩුයි. කියන්නේ සල්ලි දෝෂයක් කියන්නේ ඉතින් සමහරලාට අපේ උප්පත්ති අපි ඉපදෙනකොට ඉතින් දුප්පත් වෙනක ඉපදුනා කියලා එහෙම හිතනවා. ඒ ඇරෙන්න
ඉගෙන ගන්න වියදම් යනවා වැඩි. එතකොට මේ වියදම අපිට හොයා ගන්න වෙනවා. අන්න ඒ වගේ තමයි භාවනාවත් කරන්න අපි ආයෝජනය කරන අපි යොදවන ප්‍රමාණය ඒකේ ගුණාත්මක භාවයේ තව වෙනදට වඩා වැඩි වෙන්න ඕන. ඒක මම හිතනවා ඒ කාරණාව ප්‍රමාණවත් ඇති කියලා මම හිතනවා. තව දුරටත් පැහැදිලි මදි නම් අහන්න පුළුවන් ඉස්සරහට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. හොඳයි ස්වාමීන් වහන්සේ මම තව දැන් ඉස්සරහට කරගෙන ගිහිල්ලා ඊට පස්සේ අහන්නම් ස්වාමීන් වහන්සේ මට තේරුණා වහන්සේ කියපු එක. බොහොම පිං ස්වාමීන් වහන්සේ. හොඳයි. ඒ තිරන් සර්ණයි. තවත් පින් අපේ අම්ම කෙනෙක් ඉන්නවා. තවත් සාකච්ඡා කරන්න අවශ්‍ය කාරණා තියෙනවා නම් ඉදිරිපත් කරන්න. ස්වාමීන් වහන්සේ අවසරයි. මම අර උදේ නැගිටලා ස්වාමීන් වහන්සේත් සමග ඒ කරන භාවනාව දිගටම කරගෙන යනකොට ඉස්සෙල්ලම මෛත්‍රී භාවනාව කරලා ඊට පස්සේ බුදු ගුණ භාවනා කරලා හුස්ම ආනාපානෙට හිතේ දෙවුවා. ටිකක් හිතේ දෙනකොට උදේට ඒක හොඳට හුස්ම රැල්ලේ උඩ ඉඳලා උඩට යනකොට එහෙම යන විදියත් මම එන හුස්ම පල්ලෙහාට දාන අතරේ ඒ හිස්තැනත් අප පල්ලෙහාට ගිහිල්ලා එතනත් හිස්තැනක් තියෙන බවත් එහෙමම හිස්තැන දෙකේ හිස්තැන වැඩි වෙලාව හුස්ම ප්‍රාශ්වාස කරනකොටද ආශ්වාස කරලා එතනදි කියලා මට ඊයේ එක බලන්න පුළුවන් වුණා ස්වාමීන් වහන්සේ. ඔය මේව කරලා ඒක ගැන සම්නස් එතනදි කතා කරන්න මතු කරලා දෙන්න තියෙන කාරණාව තමයි භාවනාව වැඩෙන්න අපිට ස්වභාවික වර්තමාන මොහොතේ ලැබෙන හෝඩුවාවල් වැඩි වෙනවා. ඒක තමයි සරලම පිළිතුරකින් කිව්වොත් එහෙම ඔතනදී ලැබිලා තියෙන්නේ ජයග්‍රහණයක්. ඒ කියන්නේ වර්තමාන මොහොතේදී අපි වෙනදා ඇබ්බැහි වෙලා හිටපු වෙනදා 16ක් වගේ නීච කෙනෙක් වගේ ගැලවෙන්න බැරුව හිටපු බාහිර ලෝකයෙන් අපි ගැලවිලා දැන් ටික වර්තමාන මොහොතේ අපි ඉලක්ක කරගත්ත පැත්තේ දේවල් අපි අත්දකිනවා කියන එක තමයි සරලව කියන්න තියෙන්නේ. ඉතින් දිගට අභ්‍යාසයේ යෙදෙන්න තව අමුතුවෙන් හොයන්න එපා. අපි ඕකෙදි කියනවා ලද දෙයින් සතුටු වීම කියලා. භාවනාවේදී නීවරණයක් ආවේ නැත්තම් නීවරණ පාක්ෂික නීවරණ ගතික දේවල් කියලා අපි භාවනාවේදී කතා කරනවා. අපි අලුතින් සම්බන්ධ වෙච්ච පින්වතුන්ට සමහර විට මේ වචන හුරු නැතුව ඇති අපි ඉස්සරහදී කතා කරනකොට ඔය පැහැදිලි වෙයි. එතකොට නීවරණයක් හෝ නීවරණයකට සමීප දෙයක් නෙමෙයි නම් අපි භාවනා කරනකොට සක්සුදක්සේ පැහැදිලි නම් අපි කරගෙන යන භාවනා අරමුණට සමීප ඥාතිත්වයේ දරන ගති ගුණයක් නම් අපිට වැටහුනේ කිසිම දෙයකට බය වෙන්න යන්න එපා. අපි හිතලා හෙව්වේ නැත්තම් බලහත්කාරයෙන් අයිති කරගන්නවත් හොයන්නවත් ගියේ නැත්තම් අපිට ඒක ස්වභාවිකව වැටහුනේ අරමුණට කිසිම බයක් වෙන්න එපා. ඔය භාවනා ආරමුණට සමීප ඥාතිත්වයේ දරන ඒ භාවනා ආරමුණේ තියෙන කොටස් ඒ ස්වභාවයන්ම තමයි ඔය වැටේලා තියෙන්නේ. ඒ හින්දා ඒ ආලෝක සංඥා වගේ දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ශරීරේ පාවෙනවා වගේ වෙන්න පුළුවන්. ඒක ඔය වඩන භාවනා ආරමුණට එච්චර ආලෝක සංඥාව කියන එක දෙකට බෙදලා කතා කරන තැනක් තියෙනවා. හැබැයි වෙනත් සාමාන්‍යයෙන් හුස්ම අවධානය නැති කරලා විනාශ කරලා වෙනත් අපිට දැනෙන ආලෝක නිමිති සංඥා තියෙනවා. ඒ දේවල් එහෙම නැත්නම් ශරීරේ පාවෙනවා වගේ දැනෙන දේවල්. එතකොට ඒක භාවනා ආරමුණට සමීප නැහැ. ඥාතිත්වයක් එච්චරම නැහැ. ඒ හින්දා ඒ වගේ දේවල් වෙන් කරගන්න ඔය අත්දැකීම් හොඳයි. එතකොට පොදුවේ හැමෝටම මේ ඔය කියපු කාරණාවත් එක්ක මතක් කරන්න තියෙන්නේ භාවනා කරනකොට ඒ භාවනා අරමුණට ඥාතිත්වයේ දරන අත්දැකීම් මොනවද කියන එක අපි භාවනා කර ලබන්න ඕනේ, පුරුදු වෙන්න ඕනේ. එතකොට ඒකට බය වෙන්න සමහර කෙනෙක් බය වෙනවා. සමහර කෙනෙක් නිකන් භාවනාවෙන් නැගිටිනවා. සමහර ලාවට සමහර අත්දැකීම් තියෙනවා. භාවනා කරන්න එතන ඒ ලැබෙන අත්දැකීමට හිත අලවනවා. ඒ වගේ විවිධ අපි කියන්නේ අපි සිටුේෂන් එකේ හැටියට අපි
එක එක පැතිවලට වැටෙනවා. සමහරවිට විසි වෙනවා භාවනාවේ එළියට. එතකොට ඒවා මේ විදිහට කමටහන් සුද්ධ කරම ඇත්තටම කතා කරගෙන විසඳ ගන්න ඕනේ දේවල්. ඒ හින්දා කාලයක් අපිට භාවනා කර මේ අත්දැකීම් ලබාගෙන අපි පාරේ කෙලින් යනකොට සමහර වෙලාවට අපි පාර වැරදුනොත් හරියට දන්නේ නැතුව ගියොත් එහෙම පාර වැරදෙනවා. ඒ නිසා ඒ වගේ හැරෙන්න අපිට කමටහන් ඔය විදිහට සුද්ධ කරගන්න අවශ්‍ය වෙනවා. ඒ හින්දා ඔය කරගෙන යන ක්‍රමයට දිගට කරගෙන යන්න කියන එක තමයි කියන්න තියෙන්නේ. එතන වරදක් ඇත්තේ නැහැ. හොඳයි. තේරුම් සරණයි. හොඳයි. ඊළඟට තවත් අපේ ගැටලු ඉදිරිපත් කරන්න අවස්ථාව දෙන්න අන්මියුට් කරගන්න. හොඳයි. ඒ අතරේ තවත් පින්වතුන් ඉන්නවා නම් රේස් හෑන්ඩ් කරන්න. ඔබට ගැටලු සාකච්ඡා කරගන්න තව දෙන්නෙකුට විතර වගේ අපි බලමු පරිම උත්සාහවත් වෙන්න. කවුරු හරි ගැටලු තියෙනවා නම් අත උස්සලා තියන්න කමක් නැහැ. හරි. ගරු ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. හොඳයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි අපිට ඇහෙනවා. ස්වාමීන් වහන්සේ මට ගැටලුවක් තියෙනවා මේ ආනාපාන සතිය ආරම්භ කරනකොට ස්වාමීන් වහන්සේ හුස්ම රැල්ල පුදුම බරට වගේ දැනෙනවා ස්වාමීන් වහන්සේ හරියට ගලක් බැඳලා වගේ. ඊට පස්සේ දැන් භාවනාවෙන් අයින් වුණ ගමන් ආයේ සැහැල්ලුවට දැනෙනවා. හැබැයි භාවනාවට ගිය ගමන් හුස්ම රැල්ල හරිම බරයි වගේ නිකන් ඇදෙන ස්වභාවයට තමයි මුලින් දැනෙන්නේ. ඊට පස්සේ ටික වෙලාවක් එක ගැන මේ සිහිය තියාගන්නකොට ටික ටික සැහැල්ලු වෙලා යනවා. හැබැයි අර ඇදෙන ස්වභාවයේ එහෙමම තියෙනවා ස්වාමීන් වහන්සේ. ටික වෙලාවක් ඊට පස්සේ එහෙම යනකොට ස්වාමීන් වහන්සේ දැන් අර පය වැදිලා තියෙනවා අත උඩ අත තියෙනවා ඒ තනියම නැති වෙලා යනවා. මේ ඒවත් ඊට පස්සේ ස්වාමීන් වහන්සේ තව ටික වෙලාවක් කොහොම කරන් යනකොට නිකන් මේ දැන් කටේ දැන් කට වැහිලා තිබ්බට නිකන් ඇරෙනවා වගේ ස්වභාවයක් දැනෙනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේගේ අදහස් දැනගන්න කැමති තෙරුවන් සරණයි ස්වාමීන්. හොඳයි. හරි. හොඳයි ගැටලු ටිකක් තියෙනවා. ඔතනින්ම පොඩ්ඩක් මට මේ කෙටියෙන් ටිකක් අවශ්‍ය වෙනවා මේ භාවනා කරගෙන යනකොට ඒ කියපු කාරණාත් එක්ක ඒ හුස්ම අර තද ගතියක් ඒ බර ගතියක් වගේ දැනෙනවා කියලා කියන සිහිය ගත්තාම ඒක ටික වෙලාවක් යනකොට අර ඇදෙන ගතියක් වගේ තියෙනවා කියලා කිව්වනේ. ඒක පොඩ්ඩක් තව ඉස්සර කරලා පොඩ්ඩක් කියන්න පුළුවන් නම්. මොකද භාවනා කරනකොට අපි සාමාන්‍යයෙන් වෙන දෙයක් තමයි අර අපි කලින් කිව්වා වගේ වර්තමාන මොහොතේ දැනෙන විවිධ දේවල් තියෙනවා. ඒ හෝඩුවාවල් එක්ක වර්තමානයේදී අපිට සමහර වෙලාවට අපි බලාපොරොත්තු වෙන්නේ ආනාපාන සතිය ආශ්වාස ප්‍රාශ්වාස වශයෙන් සිහිය පවත්වා ගන්න උනාට සමහර කෙනෙකුට ආශ්වාස ප්‍රාශ්වාස සිහියට වඩා මේ ආනාපාන සතිය එහෙම නැත්නම් අපි ඒකට මුල් කරගන්න භාවනා අරමුණේ තියෙනවා ගති ලක්ෂණ. අරමුණට නෙමෙයි අපි කියන්නේ ඒ අරමුණ හැටියට භාවිතා කරන දැන් ආනාපාන සතිය නම් හුස්ම රැල්ල තමයි අපි අරමුණ හැටියට ගන්න. එතකොට මේ අරමුණ හැටියට භාවිතා කරන දේ රූප කර්මස්ථානයක් නම් දැන් ආනාපාන සතියදී නම් ආනාපාන සති භාවනාවේදී නම් රූප කර්මස්ථානයක් තමයි ඇත්තටම අපි භාවිතා කරන්නේ. ඒක මැටීරියල්. එතකොට භෞතික වශයෙන් ධාතු ස්වභාවයක ලක්ෂණ තියෙන ආනාපාන සතිය. ඒ නිසා එතනදී අපේ ප්‍රශ්න ඉදිරිපත් කරපු පින්වත් සහෝදරිය හෝ මවතුමිය භාවනා අධ්‍යක්ීමට ඒක ගැටලුවක් බාධාවක් හෝ එහෙම නැත්නම් භාවනාවේ වැරද්දක් නිසා සිද්ධ වුණ දෙයක් කියලා හිතන්න එපා. අර බර ගතිය වගේ හුස්ම රැල්ලේ දැනෙනවා නම් ඒ බර ගතියට මුලින් සිහිය පවත්වන්න. ඒක වර්තමාන මොහොතේ ස්වභාවිකවම අපි ඉල්ලලා ගත්ත දෙයක් නෙමෙයි හින්දා ඒකට සිහියත් පිහිටන හින්දා එතන ඒ අරමුණේ සිහිය පැවැත්වුවා කියලා කිසිම දෝෂයක් නැහැ.
ඒ හින්දා ඉස්සරහට භාවනා කරනකොට වෙනද වගේම අර තද ගතිය ඒක දැනෙන්න පුළුවන්. ඊට පස්සේ අර ඇදෙනවා වගේ ගතිය දැනෙන්න පුළුවන්. ඒවා පේස් හැටියට ඒවා මේ භාවනාවේම අත්දැකීම් කොටාවසියන් හැටියට අත්දැකීම් පරිච්ඡේදයන් හැටියට සලකලා ඒ අරමුණු වලට සාදර වෙලා සමීප වෙලා ඒවට කිසිම ඇලීම් ස්වභාවයේ මේක නවත්ත ගන්න ඕනේ මේ අත්දැකීම හොඳයි කියන හැඟීමෙන්වත් එහෙම නැත්නම් මේක මගේ භාවනාවේ වැරද්දක්වත් එහෙම නැත්නම් මේක නිකන් මේ දෝෂයක් කියන කෝණයෙන්වත් කළු පැත්තෙන්වත් හිතන්නේ නැතුව මේ දෙකටම යන්නේ නැතුව සරල වචනකින් කියවොත් එහෙම අත්දැකීම් වලදී අපිට වරෙන් ඵලයන් කියන දෙකම ගොඩක් වෙලාවට අපි අතාරිනවා. එතකොට එහෙම නැත්නම් වරෙන් කියනවට වඩා නිකන් අපි ඒක ඇලීමෙන් කියන්නේ. එතකොට ඉන්න කියලා අදහස. එතකොට ඒ වගේ මේ අත්දැකීම් වලදී වැටහෙනවා නම් ධාතු ස්වභාවයකට අයිති දෙයක් භාවනාවේදී දැනෙනවා නම් ඒ අරමුණේ සිහිය පවත්වන්න පුළුවන් නම් ඒක පොඩි වෙලාවක් වෙන්න පුළුවන් ඒකට සමීප වෙලා බලන්න දිගට සිහිය පවත්වාගෙන ඉන්නකොට ඔක වෙනස් වෙලා යන හැටි දිගට වැඩිපුර කරනකොට අත්දැකීම තර වෙනවා. එතකොට මේ අත්දැකීම තර වෙනකොට සමහර වෙලාවට ඔක තල්ලු වෙලා යනවා සසර පුරුදු කරපු සමහර වෙලාවට අපි කරපු භාවනා ක්‍රම වලට. ඒ උතන ගොඩක් වෙලාවට වෙන දේ තමයි අපි සසර පුරුදු කරපු භාවනා ක්‍රම වලට සමීප වෙන ගතියක් තියෙනවා අපේ අත්දැකීම්. ඒ හින්දා අපි හැමෝටම සසරේදී පුරුදු කරපු ආසන්න භවවලදී පුරුදු කරපු භාවනා අත්දැකීම් තියෙනවා. ඒවා සමහර වෙලාවට ප්‍රකට වෙන ගති තියෙනවා. ඒ හින්දා ඒකක් වෙන්නත් පුළුවන්. ඒ හින්දා අපිට භාවනාව ගැන අඩු තක්සේරුවක් ගන්නෙත් නැතුව ඒකට ඉහළ තක්සේරුවක් වටිනාකමක් දෙන්නෙත් නැතුව මේ මොකක්ද කියන එක අපිට පරීක්ෂා කරන්න පුළුවන් එකම ක්‍රමය තමයි සිහිය පැවැත්වීම කියන එක. එතකොට මේ සිහිය පැවැත්වීම කියන තැන ඉන්නවනම් අපි බුදුරජාණන් වහන්සේගේ අවවාදයේ මත පිහිටගෙන තියෙනවා. ඒ නිසා සතිය පැවැත්වීම කියන එක අපි නීවරණයකට හිත යොදනවා කියනකොට සතියක් නෙමෙයි. එතන රාගයට, ද්වේෂයට, කාමච්ඡන්ද ව්‍යාපාද වගේ නීවරණයකට අපි අරමුණකට බැසගත්තොත් එතන සතිය පැවැත්වීමක් වෙන්නේ නැහැ. එතන කෙලින්ම අයෝනිසෝ මනසිකාරයට වැටෙනවා. එහෙම නැතුව අපිට දැනෙන ඔය වගේ ශරීරයේ තද ගති, බර ගති, උණුසුම් ගති, සිසිල් ගති, ශරීරයේ විවිධ ගති ස්වභාවයන් දැනෙන්න ගන්න පුළුවන් එක තැනක හෝ එහෙම නැත්නම් ප්‍රදේශයක හෝ නැත්නම් මුළු ශරීරෙම හෝ. ඒ කිසිම එකකට බය වෙන්න එපා. ඒ වගේදී සිහිය පවත්වා ගැනීම අඛණ්ඩ කරන්න. ඒක අඛණ්ඩව කරනකොට අර ඒක අපිට තල්ලු වෙලා කොයි පැත්තටද යන්නේ කියන එක අපිට තේරෙන්න ගන්නවා. එතකොට ඒක වඩාත් මේ අත්දැකීම වැඩිපුර වෙනකොට අපිට පුළුවන් හරියටම චරිතයට ගැළපෙන කමඨහනටම යන්න. ඒකයි කමඨහන් සුද්ධ කරගැනීමේ ප්‍රයෝජනය වෙන්නේ චරිතයට ගැළපෙන කර්මස්ථානයක එක්කෙනාට වෙනස්. හින්දා ඒක ওই විදිහට භාවනා කරම තමයි අත්දැකීම් අනුව කමඨහන් සුද්ධ කරගනිමින් කරන්න ඕනේ දේ. ඒ නිසා මේ ගැටලුව ඉදිරිපත් කරපු අපේ පින්වත් මෞතුමිය හෝ සහෝදරිය හෝ මතක් කරන්න තියෙන්නේ ඉස්සරහට දැන් කරපු දේ අත්දැකීම සහ දැන් ලැබිලා තියෙන දැනෙන විදිහ සහ ඒක කරනකොට හිත හසුරුවපු විදිහේ වරදක් නැහැ. ඉඩ දීලා තියෙනවා ඒ අරමුණට ඒ අපිට කියපු විදිහට අපිට පැහැදිලි වුණ විදිහට නම් ඉඩ දීලා තියෙනවා ඒ අරමුණේ අමුතුවෙන් ඒකට බලහත්කාරකමක් කරන්නේ නැතුව ඒ සිහිය ඔස්සේ ආනාපාන සතිය කොහොමද කරගෙන යනවා කියන එක ඒත් එක්ක අත්දැකීම් වෙනස් වෙලා තියෙනවා. ඉස්සරහටත් කරනකොට එහෙම කරගෙන යන්න ඔක වෙනස් වෙලා තව යනකොට ඔය ගති ඉස්සරහදී කොහොමද අත්දැකීම් වශයෙන් වෙනස් වෙන්නේ කියන එක අපිට පොඩ්ඩක් ඉදිරියේදී පැහැදිලි කරන්න. තව දිගට මේ දවස්වල අපි භාවනා හැමදාම කරන නිසා අඩුම සතියක් දෙකක් මාසයක් සමහරක්වත් මේ අත්දැකීම් වෙනස් වෙන හැටි බලන්න ඕනේ. මොකද පිරිහෙන පැත්තට නැති නිසා කිසිම බයක් වෙන්න එපා. පිරිහෙන පැත්තට ඔය අත්දැකීම ගිහිල්ලා නැහැ. ඒ නිසා පිරිහෙන පැත්තට නම් අපි කොහොම මාසයක් සමහරක් බලන්න කියන්නේ නැහැ. කෙලින්ම හැරෙන්න අවශ්‍ය තැන කියනවා. ඉතින් එහෙම තැනක් නැහැ ඕකේ. ඉස්සරහට අත්දැකීම බහුල කරලා ඒක වෙනස් වෙන හැටි අපිට කියන්න. ඉතින් ඒක සෑහෙන දුරකට මේ කමඨහන
තව ඉදිරියට යා ගන්නට අවශ්‍ය වෙන තැනට අරන් දෙන්න පුළුවන්කම ලැබෙයි කියලා මම හිතනවා. තෙරුවන් සරණයි. හොඳයි මම හිතන්නේ අපිට දැන් රාත්‍රී 10යි වෙලාව. අපිට අද දවසට මීට වඩා කමඨහන් සඳහා කාලය යොදා ගන්න බෑ. අපි විනාඩි 5ක ඉංගත් ගලගොඩත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේ විසින් ඒ සජ්ජායනා කරන ඒ සුමිහිරි බුදුගුණ සජ්ජායනාවට විනාඩි 5ක් විතර කාලය ශ්‍රවණය කන් යොමු කරනවා. ඊට පස්සේ අපි දැන් මේ ලැබිච්ච උපදේශයන්ට අනුව අපි නැවත ආනාපාන සතිය සහ සතිපට්ඨානයට අනුව යන විපස්සනා පාදක හෝ සමත විපස්සනා දෙකටම යොමු වෙන්න පුළුවන් විදිහේ උපදේශ පන්තිය නැවත අපි විනාඩි 5කට ඔබට අපි උපදෙස් දෙනවා. 10:15 ඉඳලා 11 වෙනකන් අපි සම්පූර්ණ විනාඩි 45ම ඊට පස්සේ අපි භාවනාවේ යෙදෙනවා. එහෙම නැවැන්දී ඉන්න ඔබ දන්න ඔබට භාවනාවට අවශ්‍ය වටපිටාව හදාගෙන ඒ විනාඩි 5 දෙන්නේ ඒ හින්දා ඔබට වතුර ටිකක් ගන්න ඕන නම් ඒ විනාඩි 5 කාලය ඇතුළතදී ගිහිල්ලා නැවත සම්බන්ධ වෙන්න. පහසු අනිත් ගැටලුවක් නැති පින්වතුන්ට දිගටම අපිත් එක්ක රැඳී ඉඳලා මේ අභ්‍යාස 11 වෙනකන් සම්බන්ධ වෙන්න අවස්ථාව තියෙනවා. එහෙනම් අපි මොහොතකින් මේ පසුතල බුදුගුණ සජ්ජායනාව ඔබට ඇහෙන්න සලස්වනවා. මහා කරුණික වූ ශාන්තිනායකයන් වහන්ස ජීවිතයම පුදා ඔබ වහන්සේ සරණ යමි යන අතක් නොම දැන ක්ලේශ වසඟයට හසු මාගේ ජීවිතය පූජා කරමි හිස් වචන දොඩමින් අයාලේ ගිය
මගේ සිතුවිලි මේ මොහොතේ පටන් හරි මගට ගෙන එමි බුද්ධං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි මගේ දිවි දෙවැනි කොට බුදුරජාණන් සරණ යමි සිතනා මොහොතකින් සියලු දුක් නිවී යන ඔබ වහන්සේ සරණ යමි ඔබේ රුව දුටුව පමණින් ශාන්ත සුවයෙන් සිත පිරියයි සිතනා ඇසිල්ලකින් සිතට සහනයගෙන ජීවිතේ දෙවැනි කොට ඔබ වහන්සේ සරණ යමි හිස් වචන දොඩමින් නිසාරු දේ ගැන සිතමින් ගෙවුණු කාලය නිමා කරමි නොදැන මා කළ සියලු වරදට සමාවන සේක්වා පාදුවිල්ලක් සෙයින් සිරිපා සිඹිමි බැතියෙන් සියලු සත්වයන්ගේ සැපත සැනසුම සඳහා තම ජීවිතයම පූජා කළ බව සත්‍යයි එම සත්‍ය ගුණයට මාගේ ජීවිතය පූජා වේවා පූජා වේවා මුළු ලොවට වැඩ පිණිස අනේක හිරිහැර විඳි බව සත්‍යයි මාගේ සිතද ඒ මගට යොමු වේවා
ජීවිතයම පුදා තම සෙනග රැකගත් බව සත්‍යයි මාගේ ජීවිතයද ඒ මගට යොමු වේවා මාගේ සිරස මහා කාරුණිකයන් වහන්සේට සුවයහනක් වේවා මාගේ හදවත බුදු කුටියක් වේවා දිය පොදක් නැති කතරට මහා වැස්සක් වේවා අන්ධකාරයට ආලෝකයක් වේවා රුවලක් නැති නැවට රුවලක් වේවා තරණය කරන්නට පාලමක් වෙම්වා ශාන්තිනායකයන් වහන්ස මාගේ ජීවිතය බුද්ධ පූජාවක් ලෙසින් පූජා කරමි බුදු සිරිපාමුල පාදුවිල්ලක් සෙයින් දාසයෙක් වෙමි පාපිස්නා බිස්සක් සෙයින් හොඳයි. එහෙමනම් අපි නැවත භාවනා අභ්‍යාසය ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. එහෙමනම් කවුරුත් දැන් පහසුවෙන් වාඩි වෙන්න. ඔබට පුළුවන් ඇඳේ වාඩි වෙලා වුණත් භාවනාවට යොමු වෙන්න. එතනදී ඔබට පහසුවෙන් ඇඳේ වගේ වාඩි වෙනවා නම් පරියන්කින් ඇඳට හේතු වෙලා ඇඳට සාමාන්‍යයෙන් ඇඳෙන් බහින්න පුළුවන් සීමාවේ පරියන්කින් වාඩි වුණා නම් ඔබ වාඩි වෙලා ඇඳෙන් බහින්නේ එක කකුලක් බිමට තියලානේ. අන්න ඒ ඉරියව්වෙන් අපිට ආසනය හදා ගන්නත් පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ගොඩාක් අයට තියෙන ප්‍රශ්නේ තමයි කොන්දේ අපහසුතාව නිසා භාවනා කරන්න වැඩි වෙලාවක් බැරි. ඒ හින්දා විකල්පයක් හැටියට අපි ප්‍රායෝගිකව අත්හදලා බලලත් තියෙන නිසා තේරලා තියෙනවා. අර ඇඳේ වාඩි වෙලා හැබැයි පිටට අර ඇඳට හේතු වෙන්න පිටට කොටයක් තියාගන්න. එහෙම තියලා ආසනය හදාගන්න. ඉතින් ගොඩක් දෙනෙක් ඇහුවා ආසනය කොහොමද හදාගන්නේ කියන එක. ඒ හින්දා ඒ විදිහට ආසනය හදාගෙන බලන්න. මේක මගේ පෞද්ගලික අත්දැකීමක්. ඉතින් වැඩි වෙලාවක්ම භාවනාවේ යෙදෙන කෙනෙකුට ඇත්තටම එහෙම හේතු වෙන්න ඕනේ නැහැ. ටිකක් භාවනාවට පුරුදු වුණාට පස්සේ අපිට අයින් වෙන්න පුළුවන්. ඒ බිත්තියකට වගේ දෙයකට හේතු නොවීමෙන් කමක් නැහැ. දැනට මේ විදිහට ආසනය හදාගෙන පටන් ගමු. පටන්ගෙන උඩුකය ඍජුව තියාගෙන ඉස්සරහා බලාගෙන අවධානය තියාගන්න. ඇස්
මට්ටම සමාන්තරව ඈතින් අවධානය තියාගෙන හොඳට නිදහසේ ගැඹුරු හුස්මක් ගන්න හෙලන්න ගැඹුරු හුස්මක් ගන්න හෙලන්න ওই විදිහට 3 පාරක් විතර 4 පාරක් 5 පාරක් විතර සියලු දේවල් අමතක කරමින් ගැඹුරු හුස්මක් ගැනීම හෙලීම සිද්ධ කරන්න. ওই විදිහට එහෙම අරගෙන ඔබ ආරම්භ කරන්න හිතලා ඔය ගත්ත හුස්මම ගණන් කරමින් හුස්ම ගැනීම හෙලීම කරන්න. ඒ විදිහට ගණන් කරමින් ගැනීම හෙලීම සිද්ධ කරනකොට ඔබට 10 දක්වා ගණන් කිරීම කරන්න පුළුවන්. 10 දක්වා මේ විදිහට ගණන් කරන්න පුළුවන්. ගණන් කරලා එක වාරයක් අවසාන වෙනකන් 10 දක්වා ඉහළට ගන්නකොට 1යි පහළට එනකොට 2යි ඔය විදිහට 10 දක්වා ගණන් කරලා එක වාරයක් අවසාන කරන්න. දෙවාරයක් අවසාන කරන්න. 3 වාරයක් අවසාන කරන්න. හොඳයි. එහෙනම් හැමෝම ඒ විදිහට 3 පාරක් උත්සාහවත් වෙලා බලමු. හොඳයි. ඒ විදිහට හිතලා හුස්ම ගැනීම හෙලීම අමතක කරන්න පුළුවන්. S2 අරින්න සුළු වෙලාවකට. S2 අරගෙන ඔබට තියෙනවා පරීක්ෂා වාර 5ක්. පරීක්ෂා වාර වලට කියන්නේ පහසුවෙන් මතක තියාගන්න පුළුවන් දෙයක් නිසා කියන්නේ භාවනා අභ්‍යාසය පුරුදු වෙන්න පහසු වෙන්නයි කියන්නේ. දැන් ඔය අරගත්ත S2 අරගෙන එකපාරක් විනාඩියක හෝ තප්පර 30ක 40ක පමණ කාලයක් S2 අරගෙන ඉන්න. ඒ අරගෙන ඉන්නකොට පපුව, උදරයේ, ශරීරයේ ඉහළ පහළ යන ගතිය ඔබට තේරෙන්න පුළුවන්. නිකමට S2 පැත්තට අවධානය යොමු කරාම ඒක තේරෙනවා. ඒ විදිහට තප්පර 30ක් 45ක් විතර ඉස්සරහා බලාගෙන ඉඳලා එහෙම ඉන්නකොට හුස්ම තේරෙනවා නම් S2 වහගන්න. ඒ විදිහට වාර 3ක් 4ක් විතර ඔබ පරීක්ෂා කරගෙන තහවුරු කරගන්න 100%ක්ම S2 අරගෙන හිටියත් වහගෙන හිටියත් මේ අවධානය ඔබට තේරෙනවා කියන්නේ. ඒක තමයි පරීක්ෂා වාර කියලා කියන්නේ. ඒ පරීක්ෂා වාර 3ක් 4ක් ගත කරලා S2 වහගත්තට පස්සේ එතනින් එහාට දිගටම S2 වහගෙන කයට ඔය දැනෙන හුස්ම අවධානය ඉහළ පහළ යන ගතිය මුලදී ආනාපාන සතිය ඔබට තේරෙනවා නම් එතෙන්ට යන්න. නැත්තම් ඔබ උදරය බඩ පිම්මෙන හැකිලෙන ගතිය, පපුව ඉහළ පහළ යන ගතිය, ඒ අවධානය දැනට පවත්වා ගන්න. ඔන්න ඔය ටික මූලිකව දැනගෙන ඉස්සරහට යමු. ඇහෙන ශබ්ද බද්ද වලදී භාවනා අරමුණ අමතක කරලා ශබ්දයට හිත යොදන්න. වේදනාවක් ආපුවාම භාවනාව අමතක කරලා වේදනාවට හිත යොදන්න. ආය මේක කසන ගතිය නම් අපහසු නම් ඒක කසලා ටික වෙලාවක් විනාඩි 2ක් 3ක් විතරවත් ඉඳලා කසලා ඉරියව වෙනස් කරලා ආයෙම භාවනාවට එන්න. ඒ විදිහට සීරු මාරු වෙවි ප්‍රධාන හුස්ම අරමුණෙන් ශබ්දයට, ප්‍රධාන හුස්ම අරමුණෙන් වේදනාවට ආයේ ඒක සංසිඳන ගමන්ම ආයෙම කයට ඊට පස්සේ ආයෙ ශබ්දයක් ඇහුන ගමන් ශබ්දයට හිත දා ගන්නවා. ආයෙ මේක අඩු වෙච්ච ගමන් කයට හිත යොදා ගන්නවා. මාරුයි මාරුවට සීරු මාරු වෙවි මේ අභ්‍යාසය කරගෙන යමු. හිතට විතර්කයක් ආවොත් පමණක් 3 පාරක් මෙනෙහි කරන්න. විතර්කයක් කියන. ඒ මෙනෙහි කළා ආයෙම කයට හිත යොදා ගන්න. නම් බොහොම පැහැදිලි උපදේශය ඔබට මෙතන ඉඳලා රාත්‍රී 11 වෙනකන්
නැගිටින්න හිතෙන්න පුළුවන්, බෑ කියලා හිතෙන්න පුළුවන්, අපහසුයි කියලා හිතෙන්න පුළුවන්. ඒ හැම හිතුවිල්ලක්ම විතර්කයක් කියලා මෙනෙහි කරන්න. ඔබට එතනම ජයග්‍රහණය හම්බෙන්නේ. ඒ හින්දා නිදිමත වගේ ගතියක් අධිකව આવොත් නැගිටලා සිහියෙන් සක්මන් කරන්න. ඒ වෙලාවේදී ඔබට සිමින්තිය දැනෙනවා නම් උණුසුම් සිසිලස වගේ දෙයක් ඒ වගේ අනුකමක් නැහැ. නැත්තම් ගණන් කර කර 1 ඉඳලා 10ට ගණන් කර කර පියවර සිහියෙන් ඔසවනවා තබනවා හරි සක්මන් සිත කරන්න පුළුවන්. ආයෙම ඇවිල්ලා මේ උපදේශයට අනුව භාවනාවේ දෙන්නත් පුළුවන්. ඔබට අපහැදිලිකමක් ආවොත් බැරි වෙලාවත් හරි ස්ක්‍රීන් එකේ අපි උපදේශ ටික දාලා තියෙනවා. ඔබට පේන්න සලස්වනවා. ඒක බලාගෙන ආයෙම භාවනාව කරගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. එහෙනම් නිහඬව මෙතන ඉඳලා අපි සම්පූර්ණ කාලයම භාවනාවට යොදා ගනිමු. සාදු සාදු සාදු. හොඳයි. එහෙමනම් අපි අද දවසට දැන් මේ කාල වේලාව සතිපට්ඨාන භාවනාව සඳහා යොමු කරගත්තා. ඉතින් දැන් එහෙමනම් අපි මෙතකින් අද දවසට සතිපට්ඨාන භාවනා අභ්‍යාසය අපි නතර කරන්නටයි සූදානම් වෙන්නේ. එහෙමනම් 9 රාත්‍රී 9 කාලයට ආරම්භ කරලා එතන ඉඳලා දැන් මේ කාලය දක්වාම අපි බොහෝ වේලාවක් යෝනිසෝ මනසිකාරයෙන් යුක්තව වන භාවනා කටයුතු වල නිරත වුණා. ඉතින් දුර්ලභව ලැබුණු මනුස්ස ජීවිතය තුළ අපිට මෙවැනි වටිනා ධර්මානුධර්ම ප්‍රතිපදාවන්හි නිරත වෙන්නට මේ විදිහේ අවස්ථාව සැලසීම ගැන අපි හැමදෙනාම බොහොම සතුටු භාවයට පත් වෙන්නට ඕනේ. ඒ නිසා පෞද්ගලිකව අපිත් ඔබ භාවනාවට යොමු කිරීමට අවශ්‍ය උපදේශයන් ලබා දීම තුළින් භාවනා උපදෙස් පැහැදිලි කරලා දීම තුළින් ගැටලු විසඳා දීම තුළින් භාවනාවට යොමු කරවීම තුළින් ඒ සඳහා උත්සාහවත් කිරීම තුළින් ජනිත කරගත්තා වූ ඒ සීලෝම කුසලයත් ඒ වගේම භාවනාවට කැමැත්තෙන් යොමු වෙලා ඒ සඳහා උත්සාහවත් වීම තුළින් යෙදීම තුළින් ගැටලු විසඳා ගැනීම තුළින් ගැටලු සාකච්ඡා කිරීම තුළින් ඒ ගැටලු විසඳාගෙන ඔබත් ඒ තුළින් දැන ගැනීම තුළින් අනිත් පෞද්ගලිකව වෙනත් භාවනා අත්දැකීම් මුල් කරගෙන උනත් පින්වතුන් අනිත් පින්වතුනුත් මේ සම්බන්ධව දැනගත්තා. ඉතින් මේ වශයෙන් අපි හැමදෙනාම මේ කාල සීමාව තුළ උතුම් කුසල් රාශියක් රැස්පත් කරගත්තා. ඉතින් ඒ සියලු කුසල් භව සැප සම්පත් පමණක් නොව භව නිස්සරණයේ පිණිස උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස සියලු දුක් නිමා කර ගැනීම පිණිස යන ගමනක්. ඒ නිසා මේ කාල සීමාව තුළදී අපි හැමදෙනාම ධර්මයේ සාකච්ඡා කිරීම තුළින් භාවනා කිරීම තුළින් යෝනිසෝ මනසිකාරයේ යෙදීම තුළින් විශේෂයෙන් භාගතුන් වහන්සේ සෝතාපට්ටි මාර්ගාංග හැටියට කාරණා 4ක් දේශනා කළා. කල්යාණ මිත්‍ර සේවනයේ, ඊළඟට සද්ධර්ම ශ්‍රවණයේ, යෝනිසෝ මනසිකාරයේ, ධම්මානුධම්ම ප්‍රතිපදා කියන මෙන්න මේ 4. ඒ නිසා මේ 4ම අපි මේ කාල සීමාවේ යෙදුණා. මේ උතුම් කුසල් අපි හැමදෙනාටම මේ ජීවිතයේදී අපේ ආවුසයම් දිනකද කෙලවර වෙන්නේ. ඉතින් ඒ දක්වාම අපට මේ උතුම් ප්‍රතිපදා මාර්ගය තුළ යාහකි උපරිමයක් දක්වා යා ගන්නට මේ සිද්ධ කරගත්ත සියලුම කුසල් අප හැමෝටම උපකාර වේවා. ඒ තුලින් ගත වෙන මොහොතක් දවසක් පාසාම අපි හැමදෙනාගේම යෝනිසෝ මනසිකාරයේ වැඩේවා. අතීත සාංශාරික පාරමී කුසල් මතුවේවා, වැඩේවා, පිබිදේවා, විපුලත්වයට පත්වේවා. අපේ
භාවනාව තුළින් අපට ඉදිරියට යා ගනිමින් සතිය, ශ්‍රද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්මයන් මොහ පුරවාගෙන බෝධිපාක්ෂික ධර්මයන් බවට පත් කරගෙන ඒ බෝධිපාක්ෂික ධර්මයන් ලෝකෝත්තර බවට පත් කරගෙන තත්වයටම දුක්ඛ සමුදය නිරෝධය මාර්ගයේ චතුරාර්ය සත්‍ය අවබෝධය කරගෙන හැම දිනාටම මේ දුක් ඇති සංසාර කතරින් අත මිදී ලබන අමා මහ නිවනින්ම සැනසීම උදාපත් කර ගැනීමටම මේ මොහොත දක්වාම මේ සිද්ධ කරගත් සියලුම කුසල් පාරමිතා බවටම පත් වේවා, අපනිශ්‍රේ බවටම පත් වේවා කියලා අපි ප්‍රාර්ථනා අධිෂ්ඨාන පිහිටුවා ගනිමු. දැන් එහෙමනම් සිද්ධ කරගත්ත ඒ සියලුම පින් කැමැති සදේව ලෝකවාසී සියලුම දිව්‍ය බ්‍රහ්ම ප්‍රජාවටත් පින් කැමැති පින් අනුමෝදන් වීමට හැකියාව ඇත්තා වූ යම් ඥාති සත්ව පිරිසක් වේද ඒ සෑම සියලු දෙනාටමත් දැක බලා අනුමෝදන් වීමට කැමැත්තෙන් සිටින්නා වූ යම්තාක් සත්ව කෙනෙක් වේ නම් මේ සෑම දෙනාටමත් මේ සිද්ධ කරගත්තා වූ සියලුම පින් අත්පත් වේවා, අනුමෝදන් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරගෙන සියලු සත්වයා වෙත මෙත් සිතක් ඇති කරගෙන සියලු සත්වයා කෙරෙහි යහපත ප්‍රාර්ථනා සිදු කරගෙන මෛත්‍රී සහගත සිතුවිල්ලක් ඇති කරගෙන මේ වර්තමාන කාලයේදී බොහෝ රෝග පීඩාවන්ගෙන් පීඩා විඳින බොහෝ මනුෂ්‍ය ප්‍රජාවක් සිටිනවා. තිරිසන් සත්වයාගේ ඇහැට පෙනෙනා වූ නොපෙනෙනා වූ මට්ටමේ ඉඳලා බොහෝ මේ සසර සැරිසරන්නා වූ සත්වයින් විවිධාකාර දුක් පීඩා කම්කටොළු අවැඩ අසාධාරණකම් රෝග පීඩා ආදී බොහෝ දුක්ඛයන්ට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මේ වගේ ගුණ පුරා ගන්න පුළුවන් විදිහේ ජීවිතයක් අපිට මේ ලැබුණත් හැම දිනාට මේ අවස්ථාව ලැබිලා නැහැ. ඉතින් සමහර කෙනෙක් කුසගින්න ඉන්න නිසා ඒ වගේම තමන්ගේ ජීවිතයේ නොයෙකුත් කර්ම විපාකයන් නිසා විවිධාකාර දුක් පීඩාවන්ගෙන් පෙළෙනවා, දැවෙනවා, තැවෙනවා, හැඬු කඳුලෙන් ජීවත් වෙනවා. ඉතින් අපි මේ ලැබූ උතුම් මනුෂ්‍ය ජීවිතයේ තුළ මේ අපි ලබන කිසිදු යහපතක් නැත්තා වූ මහා සත්ත්ව ප්‍රජාවක් මේ භවයේ මේ මොහොතේ ඇඬු කඳුලින් ජීවිතය ගත කරනවා. ඒ නිසා ඒ සියලු සත්‍යයන් කෙරෙහි අපි මෛත්‍රියත් ඒ වගේම අනුකම්පා කරුණා සිතුවිල්ලත් ඇති කරගනිමු. සියලු සත්‍යයන්ට අපි අපේ අවංක මෛත්‍රී අනුකම්පාව දයාව අපි පතුරවමු. මේ මොහොතේ පටන් මේ සිද්ධ කරගත්තා උතුම් භාවනා කුසලයේද පිහිටාදාර කරගෙන ඒ කුසලයේද උපනිශ්‍රේ වශයෙන් බලවත් වූ කුසල ශක්තියක් බවට පත් කරමින් අපි මෛත්‍රී චේතනාවට මෛත්‍රී කුසල චිත්ත පරම්පරාවකට අපේ මේ චිත්තසංතානය හරවමු. දස දිසා වාසී සියලු ලෝක සත්වයන්ට අපි ඒ උතුම් කුසලයේ මත පිහිටාගෙන මේ මෛත්‍රිය පතුරවමු, කරුණාව පතුරවමු. සියලු සත්වයෝ කායික සුවයෙන් සුවපත් වේවා, මානසික සුවයෙන් සුවපත් වේවා, ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් වැඩේවා, රෝග පීඩාවන් දුරු වේවා, යහපත අභිවෘද්ධිය කල්යාණ මිත්‍ර ආශ්‍රය ලැබේවා, ඉක්මන් දිනයක භවයකදී සියලු දුක් නිම කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නටම ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් කෙටියෙන් සියලු ලෝක සත්වයන්ට මෙත් වඩනවා. මෙතන ඉඳලා අවශ්‍ය කෙනෙකුට රාත්‍රී කාලේ මෛත්‍රී භාවනාව ඔස්සේ කල් ගෙවන්න පුළුවන්. අපි හෙට උදෑසන වෙනත් අපේ භාවනා වැඩසටහන පාන්දර 4:00ට තියෙන නිසා අපේ විදේශගත පින්වතුන්ට රාත්‍රී මේ දැන් මේ වෙලාව රාත්‍රී නැති නිසා මේ මෛත්‍රී භාවනාව ආදී භාවනාව කියදෙන්න පුළුවන්. අපේ ලංකාවට දැන් රාත්‍රී 11 පහ වෙලා නිසා අපි දැනට මෛත්‍රී වැඩිමෙන් අනිත් පින්වතුන්ට මෛත්‍රියට ආරම්භයක් ලබා දීලා අපි වැඩසටහන නිමා කරනවා. ඉතින් සක්මන් කරන ගමන් ඒ වගේම තමයි පරියංක භාවනාවේ ඉන්න ගමන් මෙත් වඩන්න පුළුවන්. ඔබ ඉන්න ගෙදර පරිසරයේ ඉන්නා වූ හැම එක්කෙනා අරමුණු කරගෙන මෙත් සිත පතුරවන්න පුළුවන්. ඔබගේ
රැකියා ස්ථානයේ ඔබට වැඩිපුර තරහ කේන්ති එන විවිධ අය ඉන්න පුළුවන්. ඒ අය අරමුණු කරගෙන මෙත් වඩන්න පුළුවන්. ඔබට අතුගෑමක් පිරිසුදු කිරීමක් වගේ ප්‍රායෝගික ක්‍රියාකාරකමක් යෙදමින් කරන ගමන් මේ මෙත් වැඩීම ප්‍රායෝගිකව කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ පරියන්කේදීම ඔබට අපහසුයි නම් අතුපතු ගන්න ගමන් පරීක්ෂා කරලා බලන්න ඒ කෙනෙක් අරමුණු කරගෙන සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා කියන අදහස නැවත නැවත මෙනෙහි කරමින් ඒ මෛත්‍රී චේතනාවෙන් ඒ අතුගෑමක් වගේ දෙයක් කරලා බලන්න. ඔබ ඉන්න මොනවා හරි අස්පස් කිරීමක් කරලා බලන්න. බෙඩ් සීට් එකක් නමන ගමන් වුණත් ඒ මෛත්‍රිය වඩන්න පුළුවන්. ඒ නිසා පහසු වෙලාවක් ඒ මෛත්‍රී අරමුණින් තම තමන්ට කාලය ගෙවලා ඉතුරු වෙලාව ඔබට සුදුසු පරිදි ඒ භාවනාවක් අවශ්‍ය නම් කරන්න පුළුවන්. එහෙමනම් මේ වශයෙන් ඒ ආරම්භය ආරම්භ දීලා අපි දැන් සීල ලෝක සත්වයන්ට කරණීය මෙත්ත සූත්‍රය සජ්ජායනා කරලා අපේ රාත්‍රී කාලේ අදට භාවනා අභ්‍යාසය අපි නිමා කරනවා. එහෙමනම් ඒ ඇති කරගත්තා වූ මෙත් සිත ඒ භාග්‍යවතුන් වහන්සේ විසින් අපට ශ්‍රී මුක දේශනාවකින්ම දේශනා කොට වදාළ මහානුභාව සම්පන්න මේ කරණීය මෙත්ත සූත්‍රය අපි හැම දිනාම සීල සත්වයන්ට යහපතක් මුදාපත් වේවා. ඔබේ පවුලේ සිටින්නා වූ දාදී හැම කෙනාටම මේ උතුම් මෛත්‍රී කුසල චේතනාවේ බලයෙන් චිත්ත පීඩා දුරු වේවා. සියලු කායික පීඩා දුරු වේවා. අසමගිකම් දුරු වේවා. සෑම දෙනා අතර මෛත්‍රිය, අනුකම්පාව, දයාව, සමගිය, සාමය ඇති වේවා. ඉතින් ඒ උතුම් මෛත්‍රී කුසල බලයෙන් හැම දිනාටම උතුම් ගුණ පුරා ගන්නා වූ ජීවිතයක් ඉදිරියටත් නිවන දක්වා ලැබේවා කියන ප්‍රාර්ථනාවත් සිද්ධ කරගෙන නිවසේ ඔබ ඉන්න පරිසරයේ වූද එතනින් එහාට ගමේ රටේ ලෝකයේ සියලු සක්වල වාසී වූද විශ්වීය මට්ටම දක්වා වූද සියලු සත්වයන් කෙරෙහි මෙත් සිතක් ඇති කරගෙන අපි දැන් කරණීය මෙත්ත සූත්‍රයේ සජ්ජායනා කරමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමෙච්ච. සක්කෝ උජුච සූජුච සුවචෝ චස්ස මුදුවනති මහානි. සන්තුස්සකෝච සුබරහෝච අප්පකිච්ඡෝච සල්ලව්ක වුත්ති. සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගින්දෝ. නචකුද්දං සමාචරේ කිංචියේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යුං. සුඛිනෝ වාකේමිනෝ හුන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. ඒකේති පාන භූතත්ති තසාවා තාවරාවාන විශේෂා. දීඝාවායේ මහන්තාවා මජ්ජිමාරස්ස කානුකතුලා. දිට්ඨාවායේව අද්දිට්ඨායේච දූරේ වසන්ති අවිධූරේ. භූතාවා සම්භවේ සීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. නපරෝ පරන්නි කුම්බේත නාති මඤ්ඤේත කත්තචි නංකංචි. ව්‍යාරෝසනා පටිග සංඥානාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. මාතා යතානි යම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්කේ. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. මෙත්තංච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝච තිරියංච අසම්බාධං අවේරං අසපත්තං. තිට්ඨංචරං නිසින්හෝ වාසයානෝ වායාවතස්ස විගත මිද්දෝ.
ඒතං සතින් අදිට්ඨේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍යගේ දංනහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේතිති ඒතේන සච්ච වජ්ජේන සොත්තිමේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සොත්තිතේ හෝතු සම්බදා ඒතේන සච්ච වජ්ජේන සොත්තිතේ හෝතු සම්බදා ආකාසට්ඨාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරන් රක්ඛන්තු මං පරන්ති ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ දුක්ඛප්පත්තාච නිදුක්ඛා භයප්පත්තාච නිබ්බයා සෝකප්පත්තාච නිස්සෝකා හුන්තු සබ්බේපි පානිනෝ කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ භූරි පඤ්ඤ තථාගත අච්චයං කමමේ ධම්ම සන්දිට්ඨික අකාලික අච්චයං කමමේ සංඝ පුඤ්ඤක්කෙත්ත අනුත්තර ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා සාදු සාදු සාදු. හොඳයි මේ විදිහට කියන්න. ඉදම්මේ පුඤ්ඤ කම්මං ධම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු අසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ඉදම්මේ පුඤ්ඤ කම්මං බානහස්ස පච්චයෝ හෝතු නිබ්බානස්ස පච්චයෝ හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ඉදම්මේ පුඤ්ඤ සබ්බ කම්මං දුක්ඛා පමුච්චතු සබ්බ මුච්ඡතු මේ උතුම් කුසලය මේ උතුම් කුසලය අප සියලු දෙනාට අප සියලු දෙනාට උතුම් නිර්වාණ අවබෝධය පිණිසම උතුම් නිර්වාණ අවබෝධය පිණිස හේතු වේවා හේතු වේවා වාසනාව වේවා වාසනාව වේවා සාදු සාදු සාදු. කරගන්න ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිඤ්ඤතු. සාදු සාදු සීලවන්ත ගුණවන්ත පුඤ්ඤන්තං අනුත්තරං දුල්ලබේන තුන්වරං සාරිපුත්තාදිතේරාණං
සද්දා සීලය වේවා සුවපත් වේවා සුවපත් වේවා බොහෝම පිං ස්වාමීන් වහන්සේ. නිරෝගී දීර්ඝායුෂ ලැබේවා සුවපත් ස්වාමීන් වහන්සේ උදේ භාවනාව තිබුණේ නේද? උදේ 4:00ට ලංකාවේ වෙලාවෙන් අපි මෙහි දාගෙන හිටියා අපිට සම්බන්ධ වෙන්න බැරුණා නේද දැන්? ඔව්. ඒක අපි මේ යන්නේ හෙට. ඔව් ඒක තමයි. අපි උදේට මේ 4:00ට හෙට ඉඳලා තියෙනවා වෙලාව පොඩ්ඩක් බලලා සම්බන්ධ වෙන්න මේ ලින්ක් එක ඒකම තමයි හෙට ඉඳලා ඒක සම්බන්ධ කරනවා. අපිට අර පොඩි වැඩ වගේක් නිසා පොඩ්ඩක් ඒක ඊයේ රැ වුණ නිසා අපහසු වුණා සම්බන්ධ කරන්න. අපි හෙට උදේ ඉඳලා අනිවාර්යයෙන්ම සම්බන්ධ කරනවා ලංකාවේ වෙලාවෙන් 4:00ට අපේ අභ්‍යාසයේ අපි හෙට උදේ ඉඳලා ඒක ක්‍රියාත්මක වෙනවා. ඊප දිනක් අහලා තිබුණා. ඒ නිසා ඒක හෙට ඉඳලා ක්‍රියාත්මක වෙනවා කියලා මතක් කරන්න ඕනේ. හොඳයි. බොහොම පිං සම්මාසිත බොහොම පිං තෙරුවන් සරණයි දීර්ඝායුෂ ලැබේවා. නාදට අපි අතර වෙනවා. දිනාටම සුවදායි රාත්‍රී කාලයක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සරණ පින්වත් ස්වාමීන් වහන්සේ. සුබ